හරි යාළුවනේ, අද පොඩි මේ ලොං ට්‍රිප් එකක් යන්න හදන්නේ. අපි බලමු කොහොමද වෙන්නේ කියලා. සමහර වෙලාවට තල්ලු කරන් එන්න වෙන්නත් පුළුවන් වෙයි. කියන්න බෑ. මේ දැනට කිලෝමීටර් 13329ක් ගිහින් තියෙනවා. මං පොයින්ට් වයිස් කියන්නම්. මං කෝකටත් කියලා චාර්ජර් එක දාගත්තා. හදිසියක් වුණොත් කියලා. බලමු. අපි ගාල්ල ටවුන් එකට ගිහිල්ලා මේ ගතපු වීඩියෝ එක. ඒක නම් චුට්ටක් පැහැදිලි මදි. 13368ක් වගේ තමයි තියෙන්නේ. හරියටම නම් පැහැදිලි නෑ. යාළුවනේ මට අද මගදී වීඩියෝ කරගන්න බැරි වුණා තිබිච්ච වැස්සත් එක්ක. නමුත් මම බයිසිකලේ චාර්ජර් ගහන්න කලින් පොඩි ෆොටෝ එකක් ගත්තා. කිලෝමීටර් කීයක් දුවලද කියලා පෙන්නන්න. මම මේකේ අන්තිමටම දාලා තියෙනවා කොයිතරම් ප්‍රමාණයක් දුවලද කියලා බලාගන්න පොඩි චාට් එකක්. ඔයාලට පේනවා ඇතිනේ කිලෝමීටර් 94ක් විතර දුවලා තියෙනවා අද දවසේ.